अमेरिकावे संचार तो हिटपु आरक्षक लेखा गोटाबे राजपक्ष महता एम संचारे निमकर अद पेरवे दिवई नट पेमिनिया हिटपु आरक्षक लेखा मरिया पिलिगेनीम संधा श्रीलंका पोदुजन पेरमुने नियोजितयन एतलु विशाल पिरिसक गुवन्तोरपुल परिसरयट पेमिनी सिटी बवई अपवार्ता करु संधान कले हिटपु आरक्षक लेखा गोटाबे राजपक्ष महता सिय पौद्गलिक संचारयक संधा मीट दिन कीपयकट पेर अमेरिकावट गोस सिटिया हिटपु आरक्षक लेखांवरिया एम संचारे निमकर अद उदयसन अटाय तिस्पाट पमन एमिरेट्स गुवान्याने किन यली दिवेंट पमनिया गोटाबे राजपक्ष महता पिलिगेनीम सदहा श्रीलंका पोदुजन पेरमुने नियोजितयन एतलु विशाल पिरिसक गुवन्तोरपुल परिसरयट पमन सिटिया अमेरिकाणुतीन पूर्वश भाव युवत्म सद नीति समग अवश्य वेदाई काले तुदी तमाइ मरक्षक लेखम इनपुट अवृद्धाटेल मध्यवेदिया मरणेट एवगेम तव अतंगोट गत पुद्गलेकु संबंधवा मम एक यम किसी लेखम वशेन वगकी मिबेनवा किला यम किसी मुदला इला सिविल नडुवालतेनवा एक नीति अणु ये सिविल नडुवट मट बारदेन्टोन ये आयसितासी एक बारदेन्नि लंका वगे नवे सिविल आयतन मगि नमुत मम सलकनांदमटे मट ताम हरिवीदी बार दूर्णि नेह नमुत मगे हेन नीतिज्ञान विषय ये निष्प्रभाव करीमट उषावियट कटयुत करगने अनवा एतेन मेक मे अवस्थावेदी जनाधिपतिवरणय हा संबंध करगन करपुदया जात्यांतरे तीयन एल टी टी डायस्पोरा वटाइती एन जी ओ का एवगेम लंकावे यम यम कोटा एवगेम कनगाट विकियान्न कैलिफोर्नियावे तिबेन कौंसल जनरल कार्यालय नुत मेक मेहेवा मेक मंगितान्नी एवगे पहत तत्वेकट देशपालने गिनियाम इतामत असाधारणाय मे कालय थुल मम आरक्षक लेखांवरया वशेन करपू राजकार्य संपूर्णेन्म बाल्दुकरण अपे रटत् बाल्दुकरण तत्वेकट तमाय पत्कलति एकबंध विपक्षी मंत्रीवरु पिरिसक गोटाबे राजपक्ष महता वटा एकराशी वी ऐत्ते सिय पवैत्म तहवुरु करगेनीमट बव गरु पार्लिमेंतु मंत्री चंदिम गमके महता पवसनवा ओहु मे अदहस पल कले कैकिराव प्रदेशे पवैति उत्सवेके ननतुरुवाई अहिंसा विक्रमदुंग लसंत विक्रमदुंग नीति अनुकूल उपदेश पड़ी कर पक्ष अभिवत देश पालन संबंध ने अपेराटे वगेमेटे नीतिज्ञ गोटापराजपक्ष महत्व हिट पारक्षक लेखम के अपेराटे कट्टी अमर नाट अमेरिका उपदेश उपदेश लंका हिट पारक्षक लेखम मे आट नोतीस भारती अभी पाया मे आट नोतीस भारती आंडो का जनाधिपति काल पड़े अवसरनेरकुट बल महिंद राजपक्ष गोटाबी राजपक्ष महात्मा बल बे गोटाबी महत्मी इदिरी जनाधिपति वर्णेट गोटाबे राजपक्ष महता इदिरिपत्तीम वेलक्वीमट आंडुव कुमंत्रणकारी वेडपिलिला क्रियात्मक करमिन सिटिन बव पार्लिमेंतु मंत्री एस एम चंद्रसेन महता पावसनवा अनुराधपुरे पैवती माध्यमयकट एक्वमिन ओहु मे अदहस पल कला
ගෝඨාභය රාජපක්ෂ ලේකම්තුමා එන ජනාධිපතිවරණයේ අපේක්ෂකයේ හැටියට නම් කරනවා කියන කාරණය ඉතාම තදබල විදිහට සමාජගත වෙලා තියෙන වෙලාවක ආණ්ඩුව බය වෙලා තියෙනවා ගෝඨාභය මහත්තයාට. ඒ නිසා තමයි බලල්ලු ලව්වා කොස්සට භාවන වැඩේ දැන් කරන්න ලෑස්ති වෙලා තියෙන්නේ. ඇමරිකාවේ ඉන්න ලසන්ත වික්‍රමතුංග මහත්මයාගේ දුවට දැන් අවුරුදු කීයක් වෙනවද පියා ඝාතනය වෙලා. මේ කාලය තුල නඩු දාන කෙනෙකුට නඩු දාන්න තිබුණා. එහෙම තියෙද්දී මේ වෙනකොට ජනාධිපතිවරණයට राजपक्ष जायग्रहण මේ ඔක්කොම හිතේ තියාගෙන ඔබ අවුරුද්දට ගමේ ගිහිල්ලා ඇති සමහර විට ඔබ තාම යනව ඇති ඉදිරියේදී කාලගුණ තත්ත්වය මොන වගේ වෙයිද අවුරුද්දට වහීද එහෙම නැත්නම් ටිකක් වැහැලා ආයි පායයිද මේ ඔක්කොම දැනගන්න අපි ආවා කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවට කාලගුණික වශයෙන් බැලුවොත් මේ ගෙවියන්නේ පළවන අන්තර් මොසම් කාලයයි සාමාන්‍යයෙන් මේ දවස්වල සාමාන්‍ය රටාව තමයි උදේ කාලේ හොඳට පායලා හවසට ගිගුරුම් සහිත වැසි ඇතිවීම මේ දිනවල ඇත්තටම එහෙම තත්වයක් තිබෙනවද ඉතින් කොහොමද දැන් සුමානක වෙලේ ඉඳන් කොළඹට වැස්සේ නැති වුණත් රට අභ්‍යන්තර ප්‍රදේශ වලට කියන්නේ මධ්‍යම සබර ගමුව ඌව දකුණු පළාත් වලට එහෙම හවස් කාලයේ ගිගුරුම් සහිත වැසි ඇති වුණා ලංකාවට වර්ෂාපතන කාල සීමාවල් හතරක් තිබෙනවා මේ කාලේ අපට අඩුවෙන්ම වර්ෂාව ලැබෙන කාලයක් හැටියට තමයි සැලකෙන්නේ සාමාන්‍යයෙන් අවුරුද්දේ වාර්ෂික වර්ෂාපතනයට ඒක දායක කරන්නේ 14ක වගේ ප්‍රමාණයක් ඒ නිසා ඉතින් මේ කාලේ අපිට ලොකුවට වැස්ස කොහොමඩත් අපේක්ෂා කරන්න බෑ ඒ වුණත් පහුගිය දවස්වල වැස්ස තරමක අඩුයි තමයි අඩු වෙන හේතුව තමයි වායු ගෝලයේ ජල වාෂ්ප ප්‍රමාණය අඩු වීම ඉදිරි දිනවලදී වර්ෂාව බලාපොරොත්තු වෙන්න පුළුවන්ද සාමාන්‍යයෙන් 14 15 16 වෙනකොට දිවයිනේ බොහෝ පළාත්වල වගේ අපිට හවස් කාලේ ගිගුරුම් සහිත වැසි ඇති වෙන ලකුණු තියෙනවා දැන් පහුගිය දවස්වලත් දැන් අපිට කොළඹට වැස්ස නැති හින්දා දැන් ඔක දැනෙන්නේ නැත්තේ රට අභ්‍යන්තර ප්‍රදේශ වලට අකුණුත් සමග වැස්ස ඇති වුණා. කොත් ඔය බක්ම හකුණු කියන ගොඩක් කාලවට දැන් මේ කාලේ තමයි දැන් අවුරුද්දේ පස්සේ මං හිතන්නේ කොළඹටත් අකුණුත් එක්ක වැසි බලාපොරොත්තු වෙන්න පුළුවන්. තවත් දේශීය පුවත් කිහිපයක් වෙත අවධානය යොමු කරන්නටයි මේ සෝදානම. උත්සව සමයේ මඩකලපුව කලවංචි කුඩි ඇතුළු ප්‍රදේශ කිහිපයක වංචා සහගතව කිරුම් මිනුම් උපකරණ භාවිත කළ වෙළඳසැල් වැටලීමේ මෙහෙයුමක් සිදු කරනු ලැබුවා. එහිදී වෙළඳසැල් 150ක් පමණ සෝදිසි සිදු කළ බවයි අප වාර්තාකරු පැවසුවේ. නීති විරෝධී කිරුම් මිනුම් භාවිතා කළ ව්‍යාපාරික ස්ථාන පවත්වාගෙන ගිය ව්‍යාපාරිකයින් 15 දෙනෙකුට එරෙහිව නඩු පැවරීමට කටයුතු කරන බවයි කිරුම් මිනුම් ඒකක සේවා දෙපාර්තමේන්තුවේ මඩකලපුව දිසා අධ්‍යක්ෂකවරයා පැවසුවේ. ඔහු වැඩදොටත් ප්‍රකාශ කළේ මුද්‍රා නොතබන ලද තරාදී කිරුම් මිනුම් උපකරණ හා අදාළ ව්‍යාපාරිකින්ට එරෙහිව කලවංචි කුඩි සහ එරාවුර යන අධිකරණවල නඩු පැවරීමට පියවර ගන්නා බවයි. කැකිරාව මඩටුගම බක්මීගහ උල්පත ප්‍රදේශයේට වනාලි පැමිණීම නිසා ජනතාව බිහිතියකින් පසුවනවා. රත්මල්කන්ද රක්ෂිතේ සිටින වනාලි ආහාර සහ ජලය සොයා දිනපතා ගම්මාන කරා පැමිණෙන බවයි ප්‍රදේශවාසීන් පවසන්නේ. රත්මල්කන්ද රක්ෂිතේ සිටින වනාලි ආහාර හා ජලය සොයාගෙන මේ දිනවල ඒ අවට ගම්මානවලට පැමිණෙමින් සිටිනවා.
එලෙස කැකිරාව මඩාටුගම බක්මීගහ උල්පත ගම්මානයේට වනාලියක් පැමිණීම නිසා ජනතාව සතියක පමණ කාලයක සිට දැඩි බිහිතියකින් පසුවනවා. රාත්‍රී කාලයේදී ගම්මාන කරා පැමිණෙන මේ වනාලියා උදැසන කාලය දක්වාම ගම්මානයේ රැඳී සිටීම නිසා තම දෛනික කටයුතු කිරීමට බාධා එල්ල වී ඇති බවයි ජනතාව පවසන්නේ. මේ අතර හක්කපට සාහාරයට ගැනීමෙන් දැඩි අසාධ්‍ය තත්වයෙන් පසුවන වන අලියෙකු වැලිකන්ද කුඩා පොකුණ ප්‍රදේශයේ වෙලියායක සිටියේදී ජනතාව දැක තිබෙනවා. ඒ පිළිබඳව වැලිකන්ද වනජීවි කාර්යාල නිලධාරීන් දැනුවත් කිරීමෙන් පසු එම නිලධාරීන් සහ ගිරිතලේ පශු වෛද්‍ය නිලධාරීන් පැමිණ වන අලියාට ප්‍රතිකාර කිරීම ආරම්භ කරනු ලැබුවා. තුවාල ලැබූ වනාලියාගේ ජීවිතයේ අවදානම් තත්වයක පවතින බවයි පශු වෛද්‍ය සමීර කලිගුආරච්චි මහතා පවසන්නේ. බෙලියත් ගැටමාන ප්‍රදේශයේ නිදන් හැරූ පුත්කලයන් පිරිසක් අතරංගුවට ගැනීම සඳහා පොලිසිය පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. නිදන් ආරම්භ සිට ස්ථානයේ වටනු ලැබූ අවස්ථාවේ එම සැකකරුවන් පලා ගිය බවයි පොලිසිය සඳහන් කළේ. බිලියත් ගැටමාන්න මාදුලවත්ත ප්‍රදේශයේ රිනාකල කන්දියේ සැකකරුවන් පිරිසක් නිදන් හාරමින් සිටින බවට බිලියත් පොලිසියට තොරතුරක් ලැබී තිබුණා. ඒ අනුව මේ ස්ථානය බිලියත් පොලිසිය නිලධාරීන් පිරිසක් විසින් වටලනු ලැබුවා. එහිදී අඩි 7ක වලක නිදන් හාරමින් සිටි සැකකරුවන් නිදන් හාරමින් සිටි උපකරණද දමා පලා කීපවයි පොලිසිය පවසන්නේ. නිදන් හැරීම සඳහා යොදාගත් ඩෙටනේටර් වර්ගී වපුන ද්‍රව්‍ය හා ජෙනරේටරයක්ද පොලිසිය සොයාගත්තා. පලාගිය සැකකරුවන් අතඩංගුවට ගැනීමට බෙලියත්ත පොලිසිය පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. ලයිව් ඇට් 12 තුලින් අපි අදට සමු ගන්නවා. මම සජිත් රණසිංහ. මම චවිකා ගුණසේකර. සුබ දවසක්.